යාළුවනේ ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අදත් මම බ්ලෙන්ඩර් කියන සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා ලස්සන පොඩි නිර්මාණයක් කරන්න තමයි ඔයාලත් එක්ක යන්නේ. ඉතින් මම මෙතනදී බ්ලෙන්ඩර් කිට් කියන ප්ලගින් එක යූස් කරනවා මේ අපේ මේ නිර්මාණය සිදු කරන්න. ඉතින් මම මෙතනදී බ්ලෙන්ඩර් කිට් එක මේ වෙනකොටත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ මගේ බ්ලෙන්ඩර් කියන සොෆ්ට්වෙයාර් එකට. ඉතින් ඔයාලට බ්ලෙන්ඩර් කිට් එක ඉන්ස්ටෝල් කරගන්න දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් මේ YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. පස්සේ දවසක මම බ්ලෙන්ඩර් කිට් එක ඉන්ස්ටෝල් කරන විදිහ මම ඔයාලට මේ වීඩියෝ එකක් දාන්නම්. රයිට්. ඉතින් මම මෙතනදී මුලින්ම බ්ලෙන්ඩර් කිට් එකේ තියෙන අපිට ෆ්‍රී ගන්න පුළුවන් පොඩි ඔබ්ජෙක්ට් දෙකක් යූස් කරලා තමයි මම මේ නිර්මාණය සිදු කරන්න යන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් බලාගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය කියන්නේ මෙතන ෆ්‍රී දීලා තියෙන ඔබ්ජෙක්ට් ඕන තරම් තියෙනවා. ඉතින් මට අවශ්‍ය මම පාවිච්චි මේ නිර්මාණය කරන්න මම යොදා ගන්න ඔබ්ජෙක්ට් එක මම මෙතනින් මේ විදිහට තෝරගන්නවා. ඉතින් මගේ ඔබ්ජෙක්ටික මම මේ විදියට මට ඕන තැන්වලි මම ප්ලේස් කරගත්තා. ඊට පස්සේ මම කරන්නම කැමරාවක් මේකට ඇඩ් කරන එක. ඉතින් බලමු කැමරාව කොහොමද අපේ මේ සීන් කියන්නේ අපිට ඕන ඇන්ගල් එකට ඇඩ් කරගන්න කියලා. දකින්න ඇති කැමරාව මං කොහොමද ඇඩ් කරගත්ත කියලා. ඉතින් බලමු දැන් අපි මේක රෙන්ඩර් කරලා කොහොමද අපිට මේ හදාගත්තු කොටස පේන්නේ කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති මේ අපේ ෆයිනල් අවුට්පුට් එක ලස්සන අවුට්පුට් එකක් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඊට පස්සේ ඔයාලට පෙන්වන්න යන්නේ රෙන්ඩරින් කරනකොට හදන්න ඕනේ සෙටින් වගේක්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ සෙටින් ටික මේ බලලා හදාගන්න. මොකද නැත්නම් ඔයාලා රෙන්ඩර් කරන්න යනකොට ඔයාලගේ සම්පූර්ණම රෙන්ඩර් වෙන්නේ නැතුව පොඩි කොටසක් රෙන්ඩර් වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් මේ සෙටින් වල මේ ටික හදලා රෙන්ඩර් කරන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. රයිට්. ඉතින් අපිට ලස්සන අවුට්පුට් එකක් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු යාළුවනේ කොහොමද මේ ෆොටෝ එක තවත් මේ කලර්ස් වැඩි කරලා මීට වඩා හොඳ පෙනුමකට මේක අරන් යන විදිය. ඉතින් මම ඒකට ෆොටෝෂොප් කියන සොෆ්ට්වෙයාර් එක තමයි පාවිච්චි කරන්නේ. ඒක ඔයාලා ගොඩක් අය දන්නවා ඇති. කැමරා රෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒ ඔප්ෂන් එක පාවිච්චි කරලා මම මේ ෆොටෝ එකේ මේ තියෙන ක්වොලිටිය දැන් මේකේ පොඩ්ඩක් ඩාර්ක්නස් කඩියක් එහෙම වැඩිපුර තියෙනවා වගේ පේනවා. ඉතින් මේ දේවල් අයින් කරලා මේක මේට වැඩිය ක්වොලිටියට ගන්න විදිය ඔයාලට බලා ගන්න පුළුවන්.
ඉතින් යාලුවනේ මේක තමයි මගේ ෆයිනල් අවුට්පුට් එක. මං හිතනවා මං හිතුවට වැඩිය මේක හොඳට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේ ලස්සන වීඩියෝස් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. Blender එතකොට 3D Max වගේ software පාවිච්චි කරලා. ඉතින් මගේ වීඩියෝස් වල like කරලා කමෙන්ට් කරලා share කරලා support එකක් දෙන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝස් ඉස්සරහට අරගෙන එන්නම් ඔයාලට. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.